channel madhinailroom. ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි මම ආවේ. ඉතින් අද නම් nails සම්බන්ධව නෙවෙයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. ඕගොල්ලන්ගේ මුහුණට සත්කාරයක් තමයි මම මේ අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ. එහෙනම් ඉතින් අපි ගිහින් බලමු වීඩියෝ එකට මොකක්ද මේ කියලා. හරි ඉතින් ඔයාලා දන්නව ඇති ඉස්සලාම cover photo එකේම මොකක්ද මේ හරිත මැටි කියලා කියන්නේ කියලා. ඉතින් හරිත මැටි කියලා කියන්නේ ඛනිජ જાතියක්. මුල්තාන් මිටි වගේම හරිත මිටි කියලත් අපේ ස්වභාවික ඛනිජයක් තමයි ඒක. ඊට පස්සේ ඒක ගොඩක්ම රූපලාවන්‍ය වලට එතකොට අපේ ශරීරයේ තියෙන විශේෂහිත දේවල් හැම දෙයක්ම නැති කරන ඉතාම හොඳ ස්වභාවික දෙයක් තමයි මේ හරිත මැටි කියලා කියන්නේ. green clay කියලා තමයි මේකට කියන්නේ. එතකොට සිංහලෙන් තමයි හරිත මැටි කියලා ඔයගොල්ලන්ට අන්තර්ජාලයෙන් හරි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක දැන් ටිකක් කල් තමයි අරගෙන ඒත් මට වීඩියෝ එක කරගන්න බැරි වුණා. මොකද ඒක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඒකේ මොකද්ද ලැබෙන රිසල්ට් එක කියලා කියන්න ඕන හින්දා. ඉතින් හරිත මැටි කියලා කියන්නේ ඛනිජයක් කියලා මං කිව්වා. ඒක පවුඩර් එකක් වගේ. ඒක ගොඩක්ම හොඳයි කුරුලෑ වලට. ඔයාගේ මුහුණේ කුරුලෑ තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේක පාවිච්චි කරොත් ඒක සුව වෙලා යනවා. මම මොකද ඒක දන්න නිසා ඔයාලට ඒක කියන්නේ. ඒ වගේම ඇක්නි ප්‍රශ්නයක් තියෙනවා නම් කුරුලෑ වලට හොඳම විසඳුම තමයි මේ හරිත මැටි සත්කාරය. ඒ වගේම සමේ පැහැපත් වෙන්න එතකොට අන්න මේ වගේ දේවල් වලටත් ගොඩාක්ම මේ හරිත මැටි ඛනිජය ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම අපේ කොණ්ඩෙට ඒ වගේම අත්වලට අපේ කකුල් වලට මේ වගේ දේවල් වලටත් මේ ඛනිජ ලවණය හරිත මැටි කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඉතාලියෙන් නම් කියලා කියනවා අපි අර්ගිල්ලා වේර්දේ කියලා. ඔයගොල්ලන්ට සර්ච් කරන්න පුළුවන්. Amazon එකෙන් සර්ච් කරලා ඔයගොල්ලන්ට ගෙන ගන්න පුළුවන් ගෙදරටම. ඉතින් මම මෙන්න මේ වගේ තමයි මේ පැකට් එක මම අරගත්තා. ඉතින් ඔයාලට ඉස්සරහදී වීඩියෝ එකේ බලන්න පුළුවන් මොන වගේද මේ දේ කියලා. ඉතින් ඔය වගේ දේවල් තමයි හරිත මැටි කියන සත්කාරය අපිට අපේ මුහුණට කොහොමද ලබා ගන්න කියලා. ඉතින් දැනුත් මම පාවිච්චි කරලා තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේ වීඩියෝ එකේදී බලන්න පුළුවන් මම ඒක පාවිච්චි කරලා තමයි මේ මගේ මුහුණ මේ විදිහට තියෙන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේක පාවිච්චි කරලා ටිකක් දාලා කවලම් කරලා ගන්න. වියලි සමක් තියෙන එක්කෙනෙකුට නම් වියලි සමක් තියෙන එක්කෙනෙකුට නම් අපිට මී පැණි ටිකක් දාන්න පුළුවන්. තෙල් සහිත සමක් තියෙන එක්කෙනෙකුට තමයි ලෙමන් යුෂ එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍ය සමක් තියෙන එක්කෙනෙකුට ඔයාට මේ green clay එකත් එක්ක වතුර ටිකක් දාලා lavender oil ටිකක් දාලා ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මේ කෘතිම දේවල් ඔයාලට නැතිනම් ඔයාලට වතුරත් එක්කත් මේක පාවිච්චි කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මහ ලොකු වෙලාවක් අපිට තියාගන්න ඕනේ නැහැ. විනාඩි 3ක් වගේ විනාඩි 10ක් වගේ තිබ්බහම අපේ මූණට මේක ඇබ්සර්ව්ඩ් වෙලා වියලි තත්ත්වයටපත් වෙනවා. එතකොට ඕගලන්ට ඒක සෝදලා ඉවත් කරන්න පුළුවන්. ඉතින් වැඩිදුර කතා කරන්න යන්නේ නැහැ. ඉතින් වීඩියෝ එකෙන් ගිහින් බලමු කොහොමද මම මේ හරිත මැටි යොදාගෙන මගේ මුහුණට මේ සත්කාරය කරේ කියලා. හරි ඉතින් දැන් මම ඉස්සෙල්ලාම මේ මගේ හරිත මැටි සත්කාරය කරන්න කලින් මගේ මුහුණ මම හොඳට ක්ලෙන්සර් කරගන්නවා. ඉතින් ක්ලෙන්සර් කරගන්න ඔයාලා ළඟ තියෙන කැමති ක්ලෙන්සර් එකක් භාවිතා කරලා ඔයාලට ක්ලෙන්සර් කරගන්න පුළුවන්. මම ඉතින් මගේ එදිනෙදා පාවිච්චි කරන සෙරාවේ කියන ක්ලෙන්සර් එක තමයි මම යූස් කරන්නේ. ඉතින් ස්වභාවික දෙයක් මම ස්ක්‍රබ් එකකට මේ වෙලාවේ යොදා ගන්නවා. කෝපි කුඩුයි මී පැණි තමයි මම කවලම් කරලා ස්ක්‍රබ් එක හදාගන්නේ. ඉතින් ඔයාලටත් ගෙදරදීම ස්ක්‍රබ් එකක් හදාගන්න පුළුවන්. කෝපි කුඩු සහ මී පැණි ඒ වගේම සීනි සහ මී පැණි මේ වගේ ඔයාලට කැමති ස්ක්‍රබ් එකක් හදාගන්න පුළුවන්. ඉතින් ක්ලෙන්සර් කරලා ඉවර වුණාට පස්සේ මම මගේ මුහුණ හොඳින් ස්ක්‍රබ් කරගන්නවා. ඉතින් ස්ක්‍රබ් කරලා ඉවර වුණාට පස්සේ තමයි අපි හරිත මැටි සත්කාරය මේ වෙලාවේ
ඇප්ලයි කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කොහොමද ඒක කරන්න කියලා වීඩියෝ එකත් එක්ක දිගටම රැඳිලා හිටියොත් බලා ගන්න. හරි දැන් මම හරිත මැටි පැක් එක හදාගන්න තමයි යන්නේ. ඉතින් මේ තියෙන්නේ හරිත මැටි පවුඩර් එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මම මේකට මේ ස්පූන් එකක හරිත මැටි අරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. නික ටිකක් කොළ පාටයි. ඉතින් මගේ පොඩ්ඩක් වියලි සමක් තියෙන නිසා මම ඒකට එකතු කරගන්නවා මී පැණි. මී පැණි එකතු කරගෙන තමයි මම ඊට පස්සේ වතුර ස්වල්පයකුත් මේ පැක් එක හදාගන්න එකතු කරගන්නවා. ඉතින් වියලි සමක් තියෙන එක්කෙනෙකුට පුළුවන් මෙන්න මේ විදිහට එකතු කරගෙන මේ පැක් එක හදාගන්න. ඒ වගේම වියලි තෙල් සහිත සමක් තියෙන එක්කෙනෙකුට පුළුවන් ලෙමන් යූෂ ටිකක් මේකට එකතු කරලා වතුර එකතු කරගෙන මේ පැක් එක හදාගන්න. ඉතින් සාමාන්‍ය කෙනෙකුට පුළුවන් ඔයාලට මේ කිසිම දෙයක් නැත්නම් ඔයාලට පුළුවන් මේ හරිත මැටි වලට වතුර ටිකක් විතරක් පාවිච්චි කරගෙන ඔයාලගේ මුහුණට මේ සත්කාරය යොදා ගන්න. ඉතින් මේ සත්කාරය මුහුණට විතරක් නෙමෙයි හරිත මැටි වලින් තියෙන ප්‍රයෝජන. මම ඔයාලට තව ඉස්සරහට විස්තර ගොඩාක් කියන්නම්. ඉතින් දැන් බලමු මම මගේ මුහුණට මේ සත්කාරය කොහොමද කරගන්නේ කියලා. හරි මම දැන් මේකට මේ පැණි එකතු කරගන්නවා. මගේ බෙල්ලටත් එක්ක තමයි මම මේ මිශ්‍රණය හදාගන්නේ. අපි ගොඩාක් හොඳට අර ක්‍රීම් එකක් වෙන්න මේක හදාගන්න ඕනේ. දැන් මම මේකට වතුර ටිකක් එකතු කරගන්නවා. පොඩ එකතු කරගන්න. හරි මම දැන් මගේ පැක් එක හදාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වගේ පින්සලක් තියෙනවා නම් හොඳයි. ඒකෙන් ඔයාලගේ මුහුණේ හැමතැනටම මේක ආලේප කරන්න පුළුවන්. ඉතින් මේක ගොඩාක් වෙලා තියාගන්න ඕනේ නැහැ. මොකද මැටි කියන දේ අපේ අර වතුර වලට ගොඩාක් උරා ගන්නවා වගේම මේක ඉක්මනට වියලෙනවා. ඉතින් විනාඩි 10ක් වගේ තමයි උපරිම තියන්න ඕනේ. එතකොට අපිට මූණේ හොඳටම අර වේදිච්ච ගතිය එනවා. ඉතින් එතකොට අපි ඒක සෝදලා ඉවත් කරන්න ඕනේ. ඉතින් දැන් මම මේ හදාගත්ත මගේ පැක් එක මම දැන් මගේ මුහුණට ආලේප කරනවා.
වැඩේ දැන් ඇප්ලයි කරලා ඉවරයි. මම සෝදගත්තා. ඉතින් මේ වගේ තමයි හරිත මැටි වලින් අපි අපේ මුහුණට සත්කාරය දැම්මේ. ඉතින් ඔයාලටත් පුළුවන් මේක මේ වගේ දවසට සතියකට එකපාරක් කරන්න වියලි සමක් තියෙන එක්කෙනෙක් නම් සතියකට එකපාරක් මේ ට්‍රීට්මන්ට් එක කරන්න. අනිත් අය සතියට දෙපාරක් විතර කරන්න. එතකොට ගොඩාක් හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ගොඩාක්ම හොඳ බෙනිෆිට්ස් තියෙනවා මේ හරිත මැටි වල. ඉතින් ග්‍රීන් ක්ලේ වල. ඔයාලට තව ගොඩාක් විස්තර ඕනේ නම් ඔයාලට අන්තර්ජාලයෙන්ුත් මේ ඒ විස්තර ලබා ගන්න පුළුවන්. ඉතින් try කරලම මේ දේවල් කරන්න ඕනේ නිසා මම පොඩි කාලයක් ගත්තා මේකට. ඔයාලා අතර බෙදා ගන්න. ඒ වගේම මේ හරිත මැටි වලින් දැන් අපේ මේ මුහුණට විතරක් නෙමෙයි මේ ඒ වගේම පැක් එකක් හදාගෙන අත්වලට කිහිලි වලට ඔයාලගේ කොණ්ඩෙටත් මේකෙන් ගොඩාක්ම හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් මම මේ දේවල් එකින් එක තව ඉස්සරහට වීඩියෝ අරගෙන එන්නම්. ඉතින් මේ පොඩි හැඳින්වීමක් තමයි මේ හරිත මැටි කියන්නේ මොනවද කියලා මට ඔයාලට කියලා දෙන්න ඕනුනේ. එහෙනම් ඉතින් ආපහු ලස්සන වීඩියෝ එකකින් ආපහු එන්නම්. Thank you for watching. Bye. ඉතින් මේ වගේ තමයි අන්තිම රිසල්ට් එක එන්නේ. ඉතින් මම දැන් පැක් එක දැම්මට පස්සේ මම විටමින් C ජෙල් එක පාවිච්චි කරා ડોක්ටර් රෂල්ගේ. ඉතින් මම ඒකත් මේ වෙලාවේ පාවිච්චි කරා මගේ පැක් එක දාලා ඉවරුණාට පස්සේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ගැන වැඩි විස්තර තොරතුරු අන්තර්ජාලයෙන්ුත් ගොඩාක් හොයාගන්න. ගොඩාක් හොඳ බෙනිෆිට්ස් තමයි තියෙන්නේ මේ හරිත මැටි වලින්. ග්‍රීන් ක්ලේ කියලා තමයි ඒකට කියන්නේ. ඉතින් මේ විස්තරත් එක්ක ඔයාලටත් පුළුවන් මේ ගැන වැඩි විස්තර හොයාගෙන මේක පාවිච්චි කරලා බලන්න. ඉතින් එහෙනම් ඉතින් ආයිත් ලස්සන වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙන්න එන්න. එහෙනම් ගිහින් එන්නම්. Thank you for watching. Bye.